ඕගොල්ලෝ මේ අදත් එක තෙලා ඉන්න ටිප්ස් ස්ටයිල් YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්නවා ඕගොල්ලෝ සියලු දෙනාම. අද මම ඔයගොල්ලොත් එක්ක තාරන්න යන ඉතාමත් වැදගත් වෙන කාරණයක්. ඒ තමයි මේ YouTube channel එක හරහා මම මේ වෙද්දී වීඩියෝ 100 ගණක් කරලා තියෙනවා. 120කට වඩා වැඩි ප්‍රමාණයක් කරලා තියෙනවා. ඒ හැම වීඩියෝ එකම මම කතා කරලා තියෙන්නේ මේ ක්ෂේත්‍රයේ හොඳයි, මේ ක්ෂේත්‍රයෙන් job opportunity තියෙනවා, මේ ක්ෂේත්‍රයෙන් ඉස්සරහට යන්න පුළුවන්, හොඳ salary එකක් ගන්න පුළුවන්. ඒ වගේ කරුණු කාරණා තමයි 80කට වඩා වැඩි ප්‍රමාණයක් මම කතා කරලා තියෙන්නේ. නමුත් මම මේ වීඩියෝ එක හරහා කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඔයා chef කෙනෙක් විදියට ඕගොල්ලන්ට මුහුණ දෙන්න වෙන අභියෝග මොනවද කියලා ඉතාමත්ම සරලව කෙටියෙන් කතා කරන්න යනවා මේ වීඩියෝ එක හරහා. පෞද්ගලිකව මගේ අත්දැකීම් තමයි මම කතා කරන්න යන්නේ. ඒ නිසා ඕගොල්ලන්ට ගොඩක් රිලේටබල් වෙයි මේ වීඩියෝ එක. මේ වගේ වීඩියෝ එකක් කරන්න ප්‍රධාන හේතුව තුන කාරණාවක් තමයි chef මගේ දුව පුතා මේ ක්ෂේත්‍රයට එවන්න කැමති. මේ ක්ෂේත්‍රය සේෆ්ද? අපි දකිනවා BT පැත්තේ ගියොත් ගෙස්ලා සුද්ධිය බිකිනි ගහගෙන දුවනවා, එහෙට මෙහෙට යනවා. ඒ නිසා අපේ ළමයි නොමග යයිද? ඒ වගේ ප්‍රශ්නත් මට යොමු කරනවා. චෙෆ්ලා හැටියට ඒගොල්ලන්ගේ ලිංගික අල්ලස් ගනීද? මොකද ඒ දකින්න දේවල් හින්දා අපේ ළමයි නරක වෙයිද? ඒ වගේ ප්‍රශ්නත් මට යොමු කරනවා. ඒ දේවල් වලට මට පුළුවන් විදිහට මම උත්තර දෙනවා. මේ වීඩියෝ එක හරහා මම කතා කරන්න යන්නේ මගේ පෞද්ගලික අත්දැකීම් තමයි මම කතා කරන්න යන්නේ. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා චෙෆ්ලා YouTube channel එක හරහා. ඔයා channel එකට අලුත් නරතු පාට බටන් එක ක්ලික් කරලා subscribe කරන්න වගේ යාළුවොත් අනිවාර්යයෙන් මේ වගේ වීඩියෝස් බලන්න කැමති තියට බල share කරන්න. අවදාන කර මේ වීඩියෝ ලයික් කරලා දාලා මේ යන්න. වීඩියෝ පටන් ගන්නකොට ක්ලියර් කරන්න කාරණාවක් තමයි මේ ලිංගික අල්ලස් කියන දේවල් මේ හොටල් ඉන්ඩස්ට්‍රියට විතරක් අදාළ දෙයක් නෙමෙයි. ලෝකේ තියෙන ඕනම ඉන්ඩස්ට්‍රියකට අදාළ වෙන කාරණාවක් තමයි මේ ඉන්ඩස්ට්‍රි එක. ඒක හැම ඉන්ඩස්ට්‍රියකටම පොදුයි. තමන් හරියට හිටියොත් තමන්ට තමයි ඒක බෙනිෆිට් එක. ඒක තමයි මට කෙටියෙන් කියන්න තියෙන මේ ලිංගික අල්ලස් ගැන. ඊළඟට දෙමෝපිය මගෙන් අහන ප්‍රශ්න තමයි ගෙස්ලා බිකිනි ගහගෙන හෙට මෙහෙට දුවනවා. ඒවා දැක්කොත් අපේ ළමයි නරක වෙයිද? ඒ වගේ ප්‍රශ්නත් යොමු කරනවා. ඒකට මම උත්තරයක් දුන්නොත් මම පෞද්ගලිකව මම ෂොක් වුණා පළවෙනි දවසේ හොටල් ඉන්ඩස්ට්‍රියට ඇතුළු වුණාට පස්සේ. නමුත් ඒක දැකලාම දැන් අපිට ඒ දේවල් නෝමල් වෙලා. මම එකෙන් කියන්නේ අපි ඒ දේවල් බලන්න ඕන කියලා, බලන්න එපා කියලා කියන්නෙත් නෑ. ඒ දේවල් සාමාන්‍ය ලෝකේ පවතින දේවල්. අපි කාලෙත් එක්ක ඉස්සරහට යන්න ඕන. දැන් ඉස්සර වගේ නෙමෙයි. දැන් AI එක්ක ඩිවෙලොප් වෙන කාලයක්. අපි ඒ දේවල් වලට අපි මුහුණ දෙන්න ඕන. අපි ඒ දේවල් වලින් හැංගිලා හිටියොත් අපි ලෝකෙන් කොන් වෙනවා. ඕනම දෙයක් අලුත් දෙයක් වුණත් පළවෙනි දවසේ දැක්කොත් ආසිත වෙනවා, දෙවෙනි දවසේ දැක්කත් ආසිත වෙනවා, තුන්වෙනි දවසේ දැක්කත් ආසිත වෙනවා. ඕක හැමදාම දකින්න අපිට උනත් ඒ දේවල් එපා වෙනවා. ඒ බිකිනි සම්බන්ධව කතා කරුවත් මට තියෙන්නේ ඒ කාරණේ තමයි අපි ඕක හැමදාම දකින්න අපිට ඒක නෝමල් දෙයක් වෙනවා. පෞද්ගලිකව දැන් මට තියෙන අත්දැකීම තමයි මං ඉස්සරහින් නෑ වීඩියෝ කරන ගමන් කවුරු හරි බිකිනියක් ඇඳන් ගියොත් මට ඒක කිසිම ගාණක් නෑ. මොකද අපි ඒ දෙයට හුරු වෙලා අපි ඒ දේවල් පොතෙන් දැකලා තියෙනවා. මම ඕගොල්ලන්ටත් කියන්නේ ඒ දේවල් නිකම් සාමාන්‍ය දෙයක් කියලා. තමන් හරියට හිටියොත් තමන්ටම තමයි බෙනිෆිට් එක. දැක දේ කරනවා නම් පිස්සෙත් තමන්ට කියලා මොලයක් තියෙනවා. මොලේ තියෙන පාවිච්චි කරන්න. මොලේ පාවිච්චි කරලා දේවල් කරන්න හොඳ ගමනක් තියෙනවා මේ ක්ෂේත්‍රය තුළ. මම ගිය සතියේ වීඩියෝ එකක් කරුවා ඔයා චෙෆ් කෙනෙක් විදියට ඕගොල්ලන්ට තියෙන බෙනිෆිට් මොනවද කියලා. ඒකත් අනිවාර්යෙන් බලන්න. මේ වීඩියෝ එක හරහාම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මට තියෙන අත්දැකීම චෙෆ් කෙනෙක් විදියට අපිට තියෙන බෑඩ් හැබිට් මොනවද කියලා. අර දේවලුත් බෑඩ් හැබිට් තමයි ඒ දේවල් කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. නමුත් අපිට මේ දේවලුත් කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. අපි දැන් කතා කරමු චෙෆ් වල තියෙන සැබෑ අභියෝග මොනවද කියලා. පෞද්ගලිකව 100% මේක මගේ පෞද්ගලික අත්දැකීම. මට අවුරුදු 10ක 12ක විතර වගේ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. මම මේ ඉන්ඩස්ට්‍රියට ඇතුල් වුණේ 2009 විතර වගේ තමයි මේ ඉන්ඩස්ට්‍රියට ඇතුල් වුණේ. ඒ නිසා මට හොඳ අත්දැකීමක් තියෙනවා චෙෆ්ලාට මොනවද තියෙන අභියෝග මොනවද කියලා. පළවෙනිම කාරණේ තමයි දුම්බීම. දුම්බීම කියන්නේ චෙෆ්ලාට ඉතාමත්ම ඉක්මනින් එඩිට් වෙන දෙයක්. ඕගොල්ලෝ දුම්බීමට හුරු වෙන්න පුළුවන් මේ ක්ෂේත්‍රය තුලින්. ඊට හේතුව තමයි අපි කිචන් එකේ වැඩ කරද්දී ඉතාමත්ම ප්‍රෙෂර් එකේ තමයි වැඩ කරන්නේ. වෙලාවට කැමරා එක දෙන්න ඕන, වෙලාවට බුක් එක ලෑස්ති කරන්න ඕන. චෙෆ්ලා කෑ ගහනවා, බඩ මුට්ටු හිට මිට වුණොත් සමහරවිට මිසම් කස්සෙම ලෑස්ති නැහැ කියලා හදන්න ගත්තොත්. ඒ නිසා නිතරම උරු වෙනවා චෙෆ්ලා හැටියට දුම්බීමට. ඒ නිසා දුම්බීමෙන් ඔයා පරිස්සම් වෙන්න. චෙෆ්ලා හැටියට 75%කට වඩා වැඩි පිරිසක් මේ වෙද්දී සිගරට් වගේ දේවල් පානය කරනවා. ඕගොල්ලෝ හැකිතා පරිස්සම් වෙන්න ඒ තුලින්. දෙවෙනි කාරණේ තමයි තරබාරුව. චෙෆ් කෙනෙක් විදියට තරබාරුවට ඔයා මුහුණ දෙන්න ඕන. මොකද ඊට හේතුව තමයි චෙෆ්ලා හැටියට අපි හැමතිස්සෙම කනවා, හැමතිස්සෙම ටේස්ට් කරනවා, කැමල රහ බලනවා. ඒ දේවල් කරද්දී අපේ ඇඟට නිකම්ම කැලරි ප්‍රමාණය දවසින් දවස වැඩි වෙනවා. ඒ නිසා චෙෆ්ලා හැටියට ඔයා අනිවාර්යයෙන්ම මහත් වෙන්න පුළුවන්. ඔයා YouTube එකේ කොහේ හරි චෙෆ්ලාගේ දිහා බලන්න. ගොඩක් චෙෆ්ලාට බඩ තියෙනවා, හැඟ තියෙනවා. ඊට හේතුව තමයි හැමතිස්සෙම අපි කනවා කියන්නේ රහ බලනවා, රහ බලද්දී නිතරම කැවෙනවා.
ඒ නිසා තමයි අපි මහත් වෙන්නේ. ඒ නිසා ඔයගොල්ලන්ට දියවැඩියාව සහ අධික රුධිර පීඩනය වගේ රෝග තත්ත්ව ඇති වෙන්න පුළුවන්. හරියට එක්සර්සයිස් කරන්න, කෑම පාලනය කරන්න, ඒ වගේ දේවල් කරුවොත් ඔයගොල්ලන්ට මේ අධික තාරභාරයෙන් මිදෙන්න පුළුවන්. චෙෆ්ලා විදියට අනිවාර්යයෙන්ම කිචන් එකට මත්පැන් යූස් වෙනවා. කෑම හදන්න සමහර කොන්ඩිනේටර් කුසින් වලට මත්පැන් යූස් වෙනවා. ඒ නිසා කිචන් එකේ නිතරම මත්පැන් ගැවසෙනවා. පෞද්ගලිකව මගේ උදාහරණයක් ගත්තොත් මට තියෙනවා ලීටර් 5ක වයින් බෝතලයක් තියෙනවා. ඒ ලීටර් 5 අනිවාර්යෙන් අපි බොනවා හැමදාම. ඒ මේ ඔරිජිනල් වයින් නෙමෙයි, කුකින් වයින්. නමුත් අපි මයි අයියා කෙනෙක් ඉන්නවා නිශාන්ත කියලා. ඌයි මයි අනිවාර්යෙන්ම දවසකට ලීටරයක් බොනවා. කිසිම ගැටලුවක් නැහැ. මොකද අනිවාර්යයෙන්ම 4 star 5 star වල වයින් යූස් කරන්න ඕන. ඒක කෑමට දැම්මත් එකයි නැතත් එකයි අපි බොනවා. වැරදි වැඩක් ඔයගොල්ලෝ කරන්න එපා. අපි කෙරුවට වයින් බොනවා කියන්නේ කිසිම ගැටලුවක් නැහැ. හැමදේම ලිමිට් එකට තියාගත්ත. ඊට පස්සේ හතරවෙනි කාරණේ තමයි කකුල් වල නහර ගැට ගැනීම. චෙෆ් කෙනෙක් කියන්නේ දවසකට පැය 8ක් 9ක් අනිවාර්යයෙන්ම වැඩ කරනවා. මුළු දවසම හිටගෙන තමයි වැඩ කරන්නේ. ඒ නිසා කකුල් වල නහර ගැටීමේ සම්භාවිතය වැඩි. පෞද්ගලිකව මගේ දකුණු කකුලේ නහර දෙකක් විතර වගේ කැට ගිහලා තියෙනවා. අනිවාර්යයෙන් මේ දේවල් ගැන ඔයගොල්ලෝ සැලකිලිමත් වෙලා ඉන්න ඕන. කකුල් වල නහර ගැට ගැනීමට හේතුව තමයි අපි නිතරම හිටන් ඉන්නවා. ඇඟල් වල වුණත් බර වැඩි. ඒ ඇඟේ බර කකුල් වලට දරා ගන්න බැරි වුණාම තමයි මේ කකුල් වල නහර ගැට ගැහෙන්නේ. ඔයා වෙලාවට එක්සර්සයිස් කරන්න, වෙලාවට කෑම බීම ටික කන්න. ඒ දේවල් කෙරුවොත් ඒ දේවල් වලින් ඔයගොල්ලන්ට මිදෙන්න පුළුවන්. ඊළඟ කාරණා තමයි පස්වෙනි කාරණා තමයි නරක මිතුරන්. අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට බෑඩ් මිතුරෝ හම්බ වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් අරක්කු බොන යාළුවෝ, සිගරට් බොන යාළුවෝ, කසිප්පු බොන යාළුවෝ, කුඩු ගහන යාළුවෝ, ගංජා බොන යාළුවෝ, ඒ වගේ මිතුරෝ ඔයගොල්ලන්ට හම්බ වෙන්න පුළුවන්. ඒගොල්ලන්ගෙන් පරිස්සම් වෙන්න. මේක ඔයගොල්ලන්ට හොස්පිටල් විශේෂය නෙමෙයි. ඒ කියන්නේ හොටෙල් ඉන්ඩස්ට්‍රියට විතරක් නෙමෙයි. මේක මිතුරන් ගැන කතා කරද්දි ෆෝන් ඉන්ඩස්ට්‍රි එකට මේ කාරණේ පොදුයි. ඒ නිසා ඔයගොල්ලෝ දෙමාපිය හැටියට, ළමයි හැටියට, ළඟ ළමයිලා හැටියට මේ හොස්පිටැලිටි ඉන්ඩස්ට්‍රියට විතරක් කෝට් කරගන්න එපා. මේක හැම ඉන්ඩස්ට්‍රි එකකටම පොදු කාරණයක් මේ නරක මිතුරෝ. තමන් දැනගන්න ඕන තමන් කවද ආශ්‍රය කරන්න කියලා. මම කතා කරන 6 වෙනි කාරණය තමයි වේලාවට ආහාර නොගැනීම. ප්‍රධාන වශයෙන් අපිට ගෙස්ටර්ට තමයි සර්ව් කරන්න ඕනේ. ගෙස්ටර්ට තමයි අපි කෑම දෙන්න ඕනේ. ඒ නිසා අපේ ආහාර වේල අපිට මගහැරනවා. සාමාන්‍ය බුෆේ එක බිසි වෙන වෙලාවක් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ලන්ච් බුෆේ එක 11:40 පාට බුෆේ එක පටන් ගන්නවා නම් 12 එක වගේ කියන්නේ හොඳ පීක් වෙන වෙලාවක්. ගෙස්ලා වැඩිපුර කෑම කන වෙලාව තමයි මේ වෙලාව. ඔයගොල්ලෝ පුළුවන් තරම් උත්සාහ කරන්න වෙන කාවාරි එතනට විනාඩි 5කට වගේ දාලා ඔයගොල්ලන්ගේ ලන්ච් එක ඩිනර් එක අරන් ඉන්න. ඔයා ලන්ච් එක ඩිනර් එක ඉක්මනට අරන් ඇවිල්ලා ඔයාගේ බෑකප් එකට හිටපු කෙනාවත් ඉක්මනට කෑම කන්න යවන්න. චෙෆ් කෙනෙක් විදිහට ඔයගොල්ලන්ට කවදාවත් කෑම වලට 1 hour rest එකක් හම්බ වෙන්නේ නැහැ. උපරිම විනාඩි 15යි ලබා ගන්න පුළුවන්. ඒක ඔයගොල්ලන්ට වෙන විදිහකට ලබා ගන්න පුළුවන්. ඒ පැය වෙලාවට කන්න බොන්න ඒ දේවල් කරන්න. මං කතා කරන ඊළඟ කාරණා තමයි අර පිරිමැස්ම. චෙෆ්ලා හැටියට අපි අනිවාර්යයෙන්ම හදාගත්තු කාරණයක් තමයි මේ අර පිරිමැස්ම කියන කාරණය. චෙෆ්ලා හැටියට ඕන තරම් අයිටම්ස් තියෙනවා යූස් කරන. උදාහරණයක් විදිහට ගත්තොත් අවශ්‍ය ප්‍රමාණයට කෑම හදන්න ඕන, අවශ්‍ය ප්‍රමාණයට මිසබ්ලස් කරන්න ඕන. අද ලන්ච් එකට 100ක් ඉන්නවා නම් අපි 100ට හරියන් තමයි කෑම හදන්න ඕනේ. 150කට 120කට කවදාකවත් අපි කෑම හදන්නේ. ඒ තුලින් අපේ අර පිරිමැස්ම නැතිනවා. ඒ නිසා ඔයා යම්කිසි කෑමක් මොකක් හරි හදනවා නම් අනිවාර්යයෙන්ම ඔයාට උඩ ඉන්න චෙෆ්ලාගෙන් අහන්න. ඒක ගෙස් කෙනෙක් කොච්චර කෑම වේලක් කනවද? ඕගොල්ලන්ගේ සීනියර්ලාගෙන් අහන්න. ඒ තුලින් ඕගොල්ලන්ගේ අර පිරිමැස්ම පාලනය කරගන්න පුළුවන්. මේ කාලයට අර පිරිමැස්මෙන් වැඩ කරන ඕන කාලයක්. ඒ නිසා ඔයා අනිවාර්යයෙන්ම අර පිරිමැස්ම ඉගෙන ගන්න. මං හිතනවා මේ වීඩියෝ එක හරහා ඔයා යම්කිසි අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මම මේ දවස්වල වීඩියෝක් එඩිට් කරමින් පවතිනවා. ඔයා කොහොමද YouTube channel එකක් හදන්නේ කියලා. මේ දවස්වල ඒක වැඩ තමයි කරන් ඉන්නේ. අනිවාර්යයෙන්ම මම පොරොන්දු වෙනවා ඔයගොල්ලන්ට වීඩියෝ එකක් අරන් එනවා කියලා. ඒ සම්බන්ධව අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට තව සති දෙකකින් විතර වගේ ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඔයාලට යම්කිසි අදහසක් තියෙනවා නම් චෙෆ් ඔයා මේ සම්බන්ධව කතා කරොත් හොඳයි කියලා අදහසක් තියෙනවා නම් පල්ලෙහා තියෙනවා කමෙන්ට් සෙක්ෂන් එක. ඒ කමෙන්ට් සෙක්ෂන් එක කමෙන්ට් එකක් දාන්න යන්න. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ හොඳ කන්ටෙන්ට් එකක් මට යෝජනා කරුවොත් ඒ සම්බන්ධයෙන් මම වීඩියෝ එකක් අරන් එනවා. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හැම වෙනකම් මම කියෙන්නම්. මම චෙෆ් මිලාන්.